මං ආයි රතු ලුණු සුදු ලුණු වල පොඩක් මොටේ යාවට පස්සේ වවන්න පටන් ගත්තා. මොකද ෆ්‍රයිඩ් රයිස් එකක් හදද්දී දැන් මම රස නිසා මෙතන තිබිච්ච ගහ මැරිලා වතුර දාන්න අමතක වෙලා. මම මේ මල් පැලයට වතුර දාන්නෙත් මේකේ නෑ කිසිම සිදුරක්. ඒක නිසා මේකට වතුර පිරෙවට වතුර එළියට යන විදිහක් නැහැ. ඒ නිසා මේකේ උඩටම පස් තියෙනවනේ. මට මේක උඩට වතුර දැම්මොත් වතුර නිකන් එළියට යනවා. මම කරන්නේ මේකට වතුර පුරවලා මේ හරියට විතර මේ පෝච්චිය බස්සනවා. එතකොට වතුර ටික උඩට ඇවිල්ලා මේ පස් වලට උරා ගන්නවා. මේවට නම් මම සාමාන්‍ය විදිහට නිකන් ඇතුළටම තමයි වතුර දාන්නේ. මේ ගහෙන් මම කරන්නේ මට හිතුනම මේ වගේ බෝතල් හරි මොන හරි තියෙන වෙලාවට වැඩිපුර බෝතලයක් තියලාට මම කරන්නේ වතුර පුරවලා මේකෙන් මෙන්න මේ වගේ කෑල්ලක් කපලා ගන්නවා පොඩි කෑල්ලක්. මේ හැමතැනම මුල් වෙනවා. ඉතින් මේ එක පැලයක් ගත්තා කියලා කියන්නේ සල්ලි වලට ඕනතරම් පැල හදන්න පුළුවන්. මේ වගේ මෙන්න මේ වගේ තැනකින් මෙහෙම කපලා වතුරට දැම්මට පස්සේ මේ වගේ මුල් ඇදෙනවා. ඊට පස්සේ තියෙන්නේ පස් වලට ගහන්න. මේක මල් පැලක් වගේ ඊට පස්සේ පැල වෙනවා. මේ තියෙන එහෙම හදපු මං අනිත් මල් පැලේ. අපේ බුප්පගේ කොණ්ඩේ ගිහිල්ලා ඉතින් කොහොමද ඔයගලන්ට ඊ වැඩිදලා කැමක් හැදුවා. ඒ කැම හිතපු නැති විදිහට රසට ආවා. වැඩිදලා කියලා කියන්නේ ඊ ටිකක් හදිසි උයනච්ච දවසක් ඉස්සුවකට තිබ්ලා ඉස්සු ටික තෙල් දාලා බත් එක වෙනම වෙලා සුදු බත් එකක් වෙලා ඉස්සු ටික තෙල් දැම්මා ඉච්චරයි. එහෙම තමයි පස්දු වලට ගෙනිච්චේ. ඊට පස්සේ දැන් මට ඕක අනාගෙන කන්න බැරි නිසා මම කරපඩේ බත් එක ඉස්සු එකට දාලා නිකන් ෆ්‍රයිඩ් රයිස් වගේ හදාගෙන බිත්තරේකුත් දාගත්තා. මේ බත් එක මාර රහට ආවා. ඉතින් අද ඉස්සු නැහැ. ඒ නිසා මම හිතුවා චිකන් වලින් කරනවා කියලා. මම පෙන්නන්නම් ස්ටෙප් බයි ස්ටෙප් කොහොමද හැදුවේ කියලා. හදමු. මම මෙතන අවශ්‍ය දේවල් ඈස්ට් කරගෙන තියෙනවා. මම මේකට මුලින්ම බාස්මති හාල් අරගන්නම්. එකයි. ගොඩදෙනෙක් කියනවා කප් 3ක් ලිපේ තියන්න එපා. ඒක හොඳ නැහැ කියලා. මම දන්නේ නැහැ ඒ කියන්නේ. ඔකට මම ඕන කප් 4ක් ගන්නවා. සුදු බත් වැඩිපුර ඉවුවා කියලා මට අහක යන්නේ නැහැ. මම ෆ්‍රිජ් එකේ දාලා ෆ්‍රයිඩ් රයිස් එකක් හදන නිසා. ඒක නිසා මම කොහොමද කප් 4ක් ගත්තා අද. දැන් මේක හොදලා මම මේක සාමාන්‍ය විදිහට වතුර තියලා ලුණු මුකුත් නොදා ලිපේ තියනවා. මම සාමාන්‍යයෙන් කටුංච පාවිච්චි කරන්නේ නැහැ. නිකන් වෙන දෙයක් තෙල් දානකොට නමුත් ඊයේ ඉස්සන්ට දාපු නිසා හිතුවා ඒ විදිහටම අද චිකන් එක හදනවා කියලා. කිසි වෙනසක් නොකර. මම චිකන් කපනකොට සාමාන්‍ය ටේබල් එකේ කපන්නේ නැහැ. අනිවාර්යෙන් ඒක සින්ක් එක ගාවට ගෙනවම තමයි. මම ආස නැහැ. මේ මසාලා මාස් මාළු කිසිම දෙයක් සාමාන්‍ය ටේබල් එකට ඉරලා කපන්න කරන්න. අනිත් එක අනිවාර්යෙන් ඒකට සුදු පාට ප්ලාස්ටික් බෝඩ් එකක් තියාගෙන තියෙනවා. මම කවදාකවත් මස් වර්ග මාළු වර්ග අපේ ලෑලි කටින් බෝඩ් වල කපන්නේ නැහැ. මොකද සාමාන්‍ය ලෑලි කටින් බෝඩ් වල ඒ ගඳ යවන්න අමාරුයි. ඒ නිසා අනිවාර්යෙන් ඒකට ප්ලාස්ටික් එකක් තියාගෙන ඉන්නවා. ඒක තමයි මස් වර්ග කපන්න. ඊයේ කරපු විදිහටම කරනවා. ලිප වත්තු කළා මම දැන් චිකන් එක තෙල් දා ගන්නවා. මම පොල්තෙල් පොඩක් එකතු කරගන්නවා. ඊට පස්සේ තියෙන්නේ හොඳට තාච්චිය පත් වෙලා තියෙන පොල් ටික එකතු කරගත්තා. දැන් මම මුලින්ම මස් ටික බැද ගන්න. ඒකට මම කරන්නේ චිකන් ටික එකතු කරගන්නවා.
මෙතන දැන් චිකන් ටික දාපු ගමන් වෙන්නේ ඇලෙන්න ගනින්න ගන්න හැ. මම කියන එකම බලන්න මේක. මෙහෙම ලිමිට් එකක් ඇතුළට කරගන්නවා. ඒතර අපිට ඇලෙන කාඩේ නිසා ගාම්බරස් මම බත් කන්නේ නැහැ. මම දවල්ට පොඩ්ඩක් විතරයි බත් කන්නේ. උදේට බත් කන්නේ නැහැ. හැබැයි දැන් වෙලාව දවල් 12ට විතර ඇති මම හිතන්නේ. උදේට කෑවේ නැහැ. උදේ කෙලිම කෑමක ස්කිප් කරා. ඒකට හේතුවක් කියන්නම්. මම අතරම දැන් දොන්ට බ්‍රෙස්ට් ෆීඩ් කරන නවත්තලා තියෙන්නේ. නවත්තලා කියන්නේ දෝනි නවත්තලා තියෙන්නේ. ඉතින් ඒ හින්දා එයා දැන් අමතර ආහාර පටන් ගන්න තියෙන නිසා මම එහෙම මගේ ඩයට් එක පටන් ගත්තා. ඒ නිසා විශේෂයෙන් උදේ කෑම පනලා ගිහින් කන්නේ නැහැ. නමුත් උදේ කෑම ගොඩක් ඉම්පෝටන්ට් ඩයට් එකක් කරන කෙනෙක්ට මොකද නැත්නම් ඔබ ගෑස්ට්‍රයිටිස් වලට එන්න බලනවා. උදේට හරියට කෑම නැත්නම් දවල්ට වැඩිපුර කනවා. ඒ වගේ දේවල් තියෙනවා. ඉතින් ඒ නිසා මම හිතනොත් මම දැන් කීනෝ එකක් මට උයා ගන්නවා. ඒතර මම කරන්නේ මේ මිශ්‍රණය මගේ කීනෝ එකට මික්ස් කරගන්නවා. හස්බන්ඩ්ට විතර එයාගේ බත් එකට මික්ස් කරලා දෙනවා. එහෙම තමයි හිතාගෙන ඉන්නේ. මේක හදාගෙන යනකොට මගේ හිතට එන දේ තමයි බලමු කොහොමද කන්නේ කියලා. චිකන් එක සම්පූර්ණයෙන් කුක් වුණාට පස්සේ මම කියන්නම් ඊටු ටික. චිකන් ටික කුක් කරලා තියෙනවා. මම දැන් කරන්නේ ඒක මේ වාදනය කරන්න. ඊට පස්සේ තෙල් දාන අයිටි ගෑස් එකට ගමු. ආයි මම මේකට පොල් තෙල් එකතු කරගන්නවා. පොල් තෙල් ටික හොඳින් රත් වුණාට පස්සේ පාටින්චා අමුමරේ ये नदाव एक देख एक तोड़ करना एकदम सुबुलोनो මොකද සාමාන්‍ය චිකන් වලට සුබුलोनो තියෙනවා. දැන් මේ සුබුරන ගැටියෙන්නේ මේක අර චිකන් වල වතුර තාම වාජලි තියෙන නිසා. ලෝනෝ ටික චිකන් එක ලෑස්ති. දැන් මම හදන්නේ මගේ බත් එකට දාන්න ඕන සෝස් එක. මම ඒකට දාගන්න සොයි සෝස්. මේ කිසිම දෙයක් මම ඉන්ග්‍රීඩියන්ට්ස් බලලා කරන්නේ නැහැ. මගේ හිතට එන ඉන්ග්‍රීඩියන්ට්ස් විදිහට තමයි. කෙචප් එකතු කරගන්න ඕනේ. කෙචප් උත් ඉවරයි. real life cooking.
කෙචප් එක ඉවරයි. ඊට පස්සේ ඔයිස්ටර් සෝස් ටිකක් එකතු කරගන්නවා. ඊට පස්සේ සීනි හැඳි දෙකක් එකතු කරගන්නවා. එකතු කරගෙන මේ සෝස් එක හොඳට මික්ස් කරගන්න ඕන. හරි මම කරේ මට පොඩ්ඩක් චිකන් අයින් කරගත්තා. මේක මට රෑ කෑමට අයින් කරගත්තා. මොකද මම රෑ කෑමට කුස්කුස් එක්කලා මේක කනවා. දවල්ට බත් චුට්ටක් කනවා කියලා හිතුවා. දැන් මේක මටයි හස්බන්ඩ්ටයි තමයි හදන්නේ. ආයෙ ලිප පත්තු කරලා ලිප හොඳට රත් වෙනකොට මම මේකට බිත්තර 3ක් එකතු කරගන්නවා. එකතු කරගෙන බත් එකත් එකතු කරගෙන මික්ස් කරගන්නවා. ඒ වගේම සෝස් එක. දෙයක් තමයි මම බලපු රෙස්ටුරන්ට් වල සහ ස්ට්‍රීට් ෆුඩ් වල අපි දැන් බිත්තරේ වෙනම කඩලා මික්ස් කරගන්න ඕනේ. එහෙම කරන්නේ නැහැ. යාළුවෝ මේ කහ පාට බැදෙද්දි කහ පාට වෙනම සුදු පාට වෙනම බැදෙන්න තමයි තියාගන්නේ. මම මේ වෙලාවේ මේකට එකතු කරගන්න මයි සෝස් එක. ලුණු. බත් එක ලෑස්ති කරලා ඉවරයි. රසයි. අර වගේම රසයි. ඊටත් වඩා රසයි ගන්න. දැන් මගේ ෆුඩ් ක්‍රිටික් නැගිටිට පස්සේ තමයි අහන්න වෙන්නේ රස කොහොමද කියලා. දැන් මම කරන්න හදන්නේ මම ආසම මගේ ගෝවයි කැන්ටෝ ටික ටෙම්පරාදු කරගන්න බටර්. හරි මේ තියෙන්නේ රෑට ඕන කරන ප්ලේට් එක. මම දැන් කරන්නේ මේ මගේ දවල්ට මම දැන් මේකට බත් මුලින්ම එකතු කරගන්නවා බත් පොඩ්ඩක්. ඊට පස්සේ මගේ මුලින්ම මම දැන් ගොඩක්ම දාන්නේ මගේ රෑ කන ප්ලේට් එකට. මොකද එක මං කීනුවත් එක කන නිසා මගේ බඩ පිරෙන්න ඕන නිසා මම එළවලු ඒකට හොඳට දා ගන්නවා. ඉතුරු ටික
මේ ප්ලේට් එකට. ඔයාලා කැමති කෙනෙක් ඉන්නවා කියලා එක්කගෙන එන්න. Papa, say hi. Say hi. Say hi, Mama. Oopsie. Amma කනවා. ඔයා කාලේ ඉන්නේ කියලා ගිලින් නෑ. කියලා ගිලින්නත් බෑ කුඹන්නත් බෑ. මුගුළු කාලේ ඉන්නේ. මං කන්න ඉස්සලා එයාගේ කැමලාස්ටි කළා, එයාට කවලා. එම් කළා තමයි මං කන්නේ. මේ බොබ්බු දැන් මේවා නිදි කරවන්න ඕනේ. නිදි කරවන්න ඕනේ. ඊට පස්සේ මම නිදහසේ කන්න ඕනේ. එහෙනම් ගිහලා නම් thank you අපේ වීඩියෝස් බලනවට. We'll say thank you. Say thank you. Say thank you. Oh.